Welcome to Jayatissa Athoda Hetty YouTube channel. Hello, I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. අද දවසේදී මම ඔබට පැහැදිලි කරලා දෙන්න යන්නේ like සහ prefer කියන වචන දෙක වාක්‍යවල යොදා ගන්න හැටිත් ඒ වගේම ඒවා දෛනික කතා බහේදී භාවිත කරන ආකාරයත් පිළිබඳව. ඉතින් අපි පාඩම පටන් ගන්නට මත්තෙන් අදත් අපේ channel එකට ඔබ තාම subscribe කරලා නැත්නම් subscribe කරලම අපි පාඩම පටන් ගමු. like කියලා කියන වචනේ ඔබ දන්නවා කැමති කියන්නේ. ඒ වගේම ඉංග්‍රීසි භාෂාවේ prefer කියලා වචනයක් තියෙනවා. prefer. එයින් කියවෙන්නේ වඩා කැමති කියලා කියන්නේ. ඉතින් අපි කෙටි සංවාද කීපයක් තුලින් මෙය පැහැදිලි කරගමු. මේ බලන්න. දැන් අපිට කෙනෙකුගෙන් අහන්න ඕන ඔයා මොනවා හරි දෙයකට කැමතිද කියලා. ඉතින් අද දවසේදී මෙන්න මේකත් ඒට පිළිතුරු දෙන ආකාරයත් ඉගෙන ගන්න මේක අපි ඉගෙන ගන්න prefer කියන වචනේත් ඉගෙන ගන්න අවශ්‍ය නිසා. ඉතින් Do you like tea? Yes, I do, but I prefer coffee. ඔයා තේ වලට කැමතිද? Do you like tea? දැන් ඔබ මේ වචන මේ වාක්‍ය හරියටම උච්චාරණය කරන ආකාරය ඉගෙන ගන්න අවශ්‍ය නිසා විදේශ ජාතිකයෙකුගේ කටහඬින්ම අහලා කනහුරු කරගන්න. මොකද අපි මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න සිංහල එක්ක කතා කරන්න නෙමෙයිනේ. අපි ඉංග්‍රීසි ඉගෙන ගන්නේ විදේශ ජාතිකයොත් එක්කලා, ඒ කියන්නේ සිංහල නොදන්න අය එක්කලා ඉංග්‍රීසි කතා කරන්න. ඉතින් ඒක නිසා ඒ අය කියන ඉංග්‍රීසි නොතේරුනොත් අපි කොච්චර ඉංග්‍රීසි ඉගෙන ගත්තත් වැඩක් නැහැ. අපි ඉස්සලා තේරුම් ගන්න ඕනේ. ඒක නිසා හොඳට මේ ඉංග්‍රීසි වාක්‍ය දෙස බලාගෙන ඒ විදේශීය ජාතිකයෝ ඒවා උච්චාරණය කරන ආකාරය හොඳින් ඉගෙන ගන්න. එහෙමනම් ඔන්න බලමු අපි. ඔයා තේ වලට කැමතිද? Do you like tea? දැන් ඔබ මේ විදේශ ජාතිකයෙකුගේ කටහඬිනුත් ඒ වාක්‍යයට සවන් දෙන්න. ඊට පසුව ඔබත් ඒ ආකාරයට අනුකරණය කරලා එය කියවන්න උත්සාහ කරන්න. You repeat after the speaker. ඒකට ගියාට පසුව ඔබත් කියවන්න. Do you like tea? Yes, I do, but I prefer coffee. එහෙනම් ඔන්න අපි මුලින්ම ප්‍රශ්නය අහනවා. Do you like tea? එතකොට පිළිතුර දෙනවා. Yes, I do. අන්න ඒ කොටසත් මතක තියාගන්න. දැන් ඉංග්‍රීසි භාෂාව කතා කරද්දී කවුරු හරි අපෙන් ඇහුවොත් do you කියලා ප්‍රශ්නයක්. Do you like tea? ඔයා තේ වලට කැමතිද? එතකොට ඔයා ඒකට කැමති නම් අපි කියන්නේ නැහැ සාමාන්‍යයෙන් yes I like tea කියලා. හොඳට මතක තියාගන්න. කතා බහේදී අනිවාර්යෙන්ම අපි කියන්නේ yes I do. yes I do කියලා කියන්නේ. එතකොට අර yes I do කියන කොටස ඇතුලේ තියෙනවා ඔව් මම තේ වලට කැමතියි කියන එක. ඔව් කියලා අපි සාමාන්‍ය සිංහලෙන් නම් ඔව් කියලා විතරක් කියනවනේ. හැබැයි ඒකේ ඇතුලේ කියවෙනවා yes I do කිව්වහම. yes කියන්නේ ඔව්. හැබැයි ඉංග්‍රීසි අය yes කියලා I do කියලාත් යොදනවා. yes I do. නිකම්ම නිකන් yes විතරක් කියන්න එපා. සිංහලෙන් නම් අපි ඔව් කියලා කියනවා. ඉතින් මම සිංහල වාක්‍ය ඔව් කියලා දැම්මේ වාක්‍ය කෙටි කරගන්නත් ඔබට මම දැන් පැහැදිලි කරන නිසා තේරුම් ගන්න. yes I do කියන්නේ ඔව් මං තේ වලට කැමතියි. හැබැයි අපි මෙතෙන්දි තව දෙයක් ප්‍රකාශ කරනවා. මං තේ වලට කැමතියි තමයි. ඒ වුණාට මං වැඩි කැමති කෝපි වලට. දැන් කවුරු හරි ඔයාගෙන් අහනවා ඔයා තේ වලට කැමතිද කියලා. Do you like tea? එතකොට ඔයා කියනවා ඔව් මං තේ වලට නම් කැමතියි. හැබැයි මං කෝපි වලට වැඩි කැමතියි කියලා කියා ගන්න බලන්න ඉංග්‍රීසියේ හරිම කෙටියෙන්. නිවැරදිම කියන්නේ කොහොමද? Do you like tea? Yes, I do, but I prefer coffee. Yes, I do, but I prefer coffee. But I prefer coffee. දැන් මේ සංවාදයට හොඳින් සවන් දෙන්න. Do you like tea? Yes, I do, but I prefer coffee. Do you like tea? Yes, I do, but I prefer coffee. Do you like tea? Yes, I do, but I prefer coffee. දැන් අපි තව එකක් ගමු. මේ බලන්න. Do you like ice cream? Yes, I do, but I prefer chocolate. ඔයා අයිස්ක්‍රීම් වලට කැමතිද? Do you like ice cream? එතකොට පිළිතුර දෙනවා
ඔව් මං අයිස්ක්‍රීම් වලට කැමති. ඒ වුණාට මම වැඩිය කැමති චොක්ලට් වලට. Yes, I do, but I prefer chocolate. Yes, I do, but I prefer chocolate. ඔව් මං කැමති තමයි අයිස්ක්‍රීම් වලට නම්. ඒ වුණාට මම වැඩිය කැමති චොක්ලට් වලට. ඉතින් මම දැන් වැඩි විස්තරයක් කරන්නේ නැහැ. ඔබට පැහැදිලි කරන්න විස්තරය. Do you like කියලා ඇහුවොත් ප්‍රශ්නයක් උත්තරේදී ඔබ කැමති නම් අනිවාර්යයෙන්ම yes I do කියලා කියන්න. වෙන මොනවා නොකියුවත් කමන yes I do. Yes I do. ඉතින් අපි ඒකම අර ව්‍යාකරණය ඉගෙන ගන්න අවශ්‍ය නිසා කතා බහේදී මම හැබැයි මම වැඩි කැමති කියලා කියද්දි අර but කියන conjunction එකත් ඔබ දැන් ඉගෙන ගන්නවා. හැබැයි ඒ උනාට කියලා කියන්න I prefer මම වැඩි කැමති chocolate වලට. Do you like ice cream? Yes, I do, but I prefer chocolate. Now let's continue. දැන් ඉතින් අපි මේ විදිහට කියාගෙන යමු පුරුදු වෙමු. Do you like apples? Yes, I do, but I prefer guavas. ඔයා ඇපල් වලට කැමතිද? Do you like apples? ඔව් ඒ වුණාට මම වැඩි කැමති පේර වලට. Yes I do, but I prefer guavas. Do you like apples? Yes, I do, but I prefer guavas. දැන් බලන්න තව එකක්. Do you like beef? Yes, I do, but I prefer chicken. ඔයා හරක් මස් වලට කැමතිද? Do you like beef? ඔව් ඒත් මම වඩා කැමති කුකුල් මස් වලට. Yes I do, but I prefer chicken. Do you like beef? Yes, I do, but I prefer chicken. දැන් බලන්න ඊළඟ එක. Do you like mangoes? Yes, I do, but I prefer oranges. ඔයා අඹ වලට කැමතිද? ඔයා අඹ වලට කැමතිද? ତර අපි කියනවා අපි අහනවා ඔයා අඹ වලට කැමතිද? Do you like mangoes? Do you like mangoes? ඔව් මං අඹ වලට නම් කැමති. ඒ වුණාට මං දොඩම් වලට වැඩිය කැමති. මං වැඩිය කැමති දොඩම් වලට. Yes I do, but I prefer oranges. Yes I do, but I prefer oranges. Do you like mangoes? Yes, I do, but I prefer oranges. මේ තවත් එකක් බලන්න. Do you like lemonade? Yes, I do, but I prefer ginger beer. ඔයා ලෙමනේඩ් වලට කැමතිද? ඔයා ලෙමනේඩ් වලට කැමතිද? ඔයා ලෙමනේඩ් වලට ආසද? Do you like lemonade? Do you like lemonade? ඔයා ලෙමනේඩ් වලට කැමතිද? එතකොට කියනවා ඔව් මම ලෙමනේඩ් වලට කැමති. හැබැයි මම වැඩිය කැමති ginger beer වලට. එතකොට ඔව් මම ලෙමනේඩ් වලට කැමති තමයි කියන්නේ yes I do. Yes I do විතරයි. ඒ yes I do කියන එක ඇතුලේ තියෙනවා ඔව් මම ලෙමනේඩ් වලට කැමති කියන අර්ථය. Yes I do, but I prefer ginger beer. Do you like lemonade? Yes, I do, but I prefer ginger beer. ඔව් මම ලෙමනේඩ් වලට කැමති. ඒත් මම වැඩිය කැමති ginger beer වලට. Yes I do, but I prefer ginger beer. බලන්න ඊළඟ එක. Do you like novels? Yes, I do, but I prefer short stories. Do you like novels? ඔයා නවකතා වලට කැමතිද? Do you like novels? එතකොට අපි උත්තරේ දෙනවා. ඔව් මම නවකතා වලට කැමති. ඒත් මම වැඩිය කැමති කෙටි කතා වලට. Yes I do, but I prefer short stories. Yes I do, but I prefer short stories. ඒත් මං කෙටි කතා වලටයි වැඩිය කැමති. Do you like novels? Yes, I do, but I prefer short stories. මේ බලන්න තවත් එකක්. Do you like dogs? Yes, I do, but I prefer cats. ඔයා බල්ලන්ට කැමතිද? Do you like dogs? Do you like dogs? ඔව් මම බල්ලන්ට කැමති. ඒත් මම වැඩිය කැමති පූසන්ට. Yes I do, but I prefer cats. Yes I do, but I prefer cats. Do you like dogs? Yes, I do, but I prefer cats. ඊළඟ එක බලන්න. ඔයා මස් වලට කැමතිද? Do you like meat? Do you like meat? ඔව් ඒත් මම වැඩිය කැමති මාළු වලට. ඔව් ඒත් මම වැඩිය කැමති මාළු වලට. Yes I do, but I prefer fish.
but I prefer fish. ඔව් ඒත් මම වැඩිය කැමති මාළු වලට. මේ බලන්න තවත් එකක්. Do you like pop music? Yes, I do, but I prefer classical music. ඔයා වේග රිද්ම සංගීතයට කැමතිද? Do you like pop music? Do you like pop music? ඔව් මම pop music වලට ආසයි. ඒත් මම වැඩිය කැමති සම්භාව්‍ය සංගීතයට. Do you like pop music? Yes, I do, but I prefer classical music. Yes, I do, but I prefer classical music. Do you like pop music? Yes, I do, but I prefer classical music. ඔයා පීත්සා වලට කැමතිද? ඔයා පීත්සා වලට කැමතිද? Do you like pizza? Yes. Oh, I do. ඔව් මං කැමති තමයි. But I prefer fried rice. Do you like pizza? Yes, I do, but I prefer fried rice. ඔව් ඒත් මං වැඩිය කැමති fried rice වලට. Yes, I do, but I prefer fried rice. Do you like pizza? Yes, I do, but I prefer fried rice. ඉතින් ඔන්න දැන් මේ ඉගෙනගත්ත විදිහට ඔබට පුළුවන් ඕනම කෙනෙකුගෙන් මොනවා හරි දෙයකට කැමතිද කියලා අහන්න. දෛනික කතාබහේදී ඔබේ ගෙදරට නමුත් එක් වෙන්න පුළුවන්, යාළුවෙක් වෙන්න පුළුවන්, කෑමක් ගැන වෙන්න පුළුවන්, වෙන මොනවා හරි දෙයක් වෙන්න පුළුවන්. ඕනම නාමපදයක් භාවිත කරන්න. Do you like කියලා කැමති දේ. Do you like Hindi films? ඔය එතකොට do you like Tamil films? Do you like teledramas? ඕනම දෙයක් ඔබට මෙතන යොදා ගන්න පුළුවන්. Do you like t-shirts? ඔයා t-shirts වලට කැමතිද? ඔය වගේ ඕනම එකක් යොදන්න. ඊට පස්සේ ඔබෙන් එහෙම කෙනෙක් ඇහුවොත් ඔබ කියන්නේ ඔව් මම ඒ කියපු දෙයට කැමතියි කියලා නිකම්ම yes කියලා දාන්න එපා. අපි පුරුදු වෙලා ඉන්නේ yes කියලා නවත්තන්න. හැබැයි ඉංග්‍රීසි අය කතා කරද්දී yes I do කියලා කියනවා මෙතෙන්දී. Do you ප්‍රශ්නවලදී. Yes I do. ඔව් මම ඒවට කැමතියි තමා. හැබැයි ඒ වුණාට මම වෙනත් දෙයකට ඊට වැඩිය කැමති නම් ඔන්න බලන්න ඒකත් කියන හැටි but I prefer කියන්නේ මම වැඩිය කැමති. ඒ වුණාට මම වැඩිය කැමති. ඉතින් ඒ වැඩිය කැමති දෙයට කියන වචනය යොදන්න. වචන ඉගෙන ගන්න ඔබට ඕන තරම් අවස්ථාවල් තියෙනවා. ඉතින් වචනයක් කාගෙන් හරි අහගන්න පුළුවන් මේවට ඉංග්‍රීසියෙන් මොකද්ද කියන්නේ කියලා. එහෙමනම් අද අපි ඉගෙන ගත්තේ do you like කියන ප්‍රශ්නයත් ඒකට පිළිතුරු දෙද්දී ඔව් මං ඒකට කැමතියි කියනවට අමතරව මම ඊට වඩා කැමති දෙයක් තියෙනවා කියන්න මෙන්න මේ විශේෂ prefer කියන වචනය. prefer කියන වචනේ දෙන ආකාරයත් පිළිබඳව. ඉතින් අදත් මම මේ පාඩම අවසන් කරන්න මත්තෙන් ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. ඔබට බොහෝ දේවල් ඉංග්‍රීසි භාෂාවේ මගේ channel එකෙන් ඉගෙන ගන්න පුළුවන්. ඉංග්‍රීසි ඉගෙන ගන්න තියෙන හැම දෙයක්ම. ඒ වගේම මම අලුතෙන් පාඩම් මාලාවක් පටන් ගත්තා your problem page කියලා. ඉතින් ඒකට ඔබේ ගැටලු ඉංග්‍රීසි භාෂාව පිළිබඳ ඕනම ගැටලුවක් ඉදිරිපත් කරන්න ඒ සම්බන්ධව පාඩමක් හදලා සති 2ක් වගේ ඇතුළත මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. ඉතින් ඒක නිසා ඔබට තියෙන ඉංග්‍රීසි පිළිබඳ සියලුම ගැටලුත් ඉදිරිපත් කරන්න. එහෙමනම් අදත් සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටිනවා මේ පාඩම් පිළිබඳව ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පල්ලෙහා කමෙන්ට්ස් වල දාන්න. ඒ වගේම මේ පාඩමට ඔබ කැමති නම් ඔබට මේ පාඩමෙන් යමක් ඉගෙන ගන්න අවංකවම ලැබුණා නම් එහෙම ඔබට හිතෙනවා නම් ලයික් එකක් දාලා subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. එතකොට මම අප්ලෝඩ් කරන කිසිම පාඩමක් ඔබට මග නොහැරි බලන්න පුළුවන් වෙනවා. එහෙමනම් අදට ඔබෙන් සමු ගන්නවා ආයෙත් දවසක තවත් අලුත් පාඩමකින් ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන්න. Goodbye and good luck. Dear viewers, if you have not subscribed to our channel, please subscribe today. And don't forget to click the bell icon too. Thanks for watching.